සඳුස් බියුටි ටිප්ස් YouTube channel එකට ඔන්න ඔයාලව අදත් ආදරෙන් එකතු කරගන්නවා. ඔයා නිකමට ඔයාගේ අල්මාරිය ඇරලා බලන්නකෝ. ඔයා අඳින ඇඳුම් වලට වඩා අඳින්නේ නැති ඇඳුම් ගොඩක් තියෙනවා නේද? කොච්චර ඇඳුම් තිබුණත් ඔයාට ගමනක් යද්දී අඳින්න ඇඳුමක් නැහැ කියලා හිතනවා නේද? Capsule wardrobe එකක් කියන්නේ මේ හැම ප්‍රශ්නයකටම විසඳුමක් දෙන දෙයක්. ඔයාගේ අල්මාරියේ තියෙන වැඩක් නැති ඇඳුම් ඉවත් කරලා අත්‍යවශ්‍යම ඇඳුම් විතරක් තියාගන්න ක්‍රමයක් තමයි capsule wardrobe එකක් කියන්නේ. ඉතින් තවදුරටත් ඔයා අනවශ්‍ය ඇඳුම් වලට වියදම් කරන්න අවශ්‍ය නැහැ. අනවශ්‍ය ඇඳුම් වලින් ඔයාගේ wardrobe එක පුරව ගන්න ඕනෙත් නැහැ. අත්‍යවශ්‍යම ඇඳුම් ටික විතරක් ලස්සනට පිළිවෙලට තියාගන්න මේ ක්‍රමය හරහා ඔයාට පුළුවන්. ඉතින් දිගටම වීඩියෝ එක ඉවර වෙනකල්ම බලන්න. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් subscribe කරන්න. ඇත්තටම capsule wardrobe එකක ඇතුළත් වෙන්නේ හරිම සීමා සහිත ඇඳුම් ටිකක්. හැබැයි මේ ඇඳුම් තවත් ඕනෑම ඇඳුමකට හරියන මැච් කරලා අඳින්න පුළුවන් ඇඳුම්. ඔයා මේ විදිහට capsule wardrobe එකක් මේන්ටේන් කළොත් ඔයාට ඕනෑම ඇඳුමක් මික්ස් කරලා මැච් කරලා අඳින්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා ළඟ කළු පාට টොප් එකක් තියෙනවා නම් ඒක ඕනෑම කලර් එකක් එක්ක මැච් කරලා අඳින්න පුළුවන්. ඒ වගේම විවිධ විදිහට ඇක්සසරයිස් කරලා ඔයාට කළු පාට টොප් එකක් ඕනෑම අවස්ථාවකට අඳින්නත් පුළුවන්. ඉතින් capsule wardrobe එකක තියෙන්නේ මේ වගේ ඇඳුම්. capsule wardrobe එකක් හදාගන්න මූලික පියවර තමයි ඔයාගේ ඇඳුම් අල්මාරිය ක්ලීන් කරන එක. පියවර අංක 1. මුලින්ම ඔයාගේ ඇඳුම් ටික ඔක්කොම එක තැනකට ගොඩ ගහන්න. ඊට පස්සේ ඔයා නිතරම ඇඳපු ඇඳුම් ටික එක ගොඩකට දාන්න. මේ ඇඳුම් ඔයා නිතරම අඳිනවා කියන්නේ ඔයා ඒවට කැමතියි කියන එක. ඉතින් ඒ ඇඳුම් ඔයා තියාගන්නම ඕනේ. පියවර අංක 2. ඊළඟට බලන්න ඔයාගේ ඇඳුම් ගොඩේ ඔයාට තියෙන හිර ඇඳුම්, ඔයා අකමැති ඇඳුම් වගේ දේවල්. මේ දේවල් ඩොනේට් කරන්න හෝ thrift කරන්න ඔයාට පුළුවන්. පියවර අංක 3. ඔයාගේ ඇඳුම් ගොඩේ තියෙන ඇඳුම් වලින් පහුගිය මාස 3 ඇතුළත ඔයා එකපාරක් හරි ඇඳපු ඇඳුම් තියෙයි නම් ඒවා වෙනම ගොඩකට ගන්න. ඔයා ඊට පස්සේ චෙක් කරන්න ඔයා නැවත නැවත ඒ ඇඳුම් අඳිනවද කියලා. ඔයාට ඒ ඇඳුම් ඇඳෙන්නේ නැත්නම් ඒ කියන්නේ ඔයා ඒවට අකමැති. ඒ නිසා ඒවත් ඩොනේට් කරන්න හෝ thrift කරන්න පුළුවන්. පහුගිය අවුරුද්ද ඇතුළත ඔයා නිකමටවත් ඇඳ නැති ඇඳුම් තියේ නම් ඒ කියන්නේ ඔයා ඒවට කොහොමඩවත් කැමති නෑ කියන එක. ඒවත් ඩොනේට් කරන්න හෝ thrifting කරන්න පුළුවන් ඔයාට. පියවර අංක 4. මේ විදිහට ඔයාට අනවශ්‍ය අකමැති ඇඳුම් ඔක්කොම ඉවත් කරලා ඔයා කැමති ඇඳුම් ටික ළඟ තියාගන්න. මේ කැමති ඇඳුම් අතරේ අනිවාර්යෙන්ම මම මේ කියන්න යන කලර්ස් වලින් ඇඳුම් තියාගන්න අමතක කරන්න එපා. ඔයා ළඟ අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ ඇඳුම් තමයි නිල් පාට ඩෙනිම් එකක්, කළු පාට ඩෙනිම් එකක්, සුදු පාට ටී-ෂර්ට් හෝ ෂර්ට් හෝ බ්ලවුස් එකක්, බ්ලැක් කලර් ටී-ෂර්ට් හෝ ෂර්ට් හෝ බ්ලවුස් එකක්, දුඹුරු පාට පෑන්ට් එකක්, නියුට්‍රල් කලර් පෑන්ට් එකක්, දුඹුරු හෝ නියුට්‍රල් කලර් බ්ලවුස් එකක් හෝ ටී-ෂර්ට් එකක් හෝ ෂර්ට් එකක්. මේ වර්ග ටික විතරක් ඔයා ළඟ තිබ්බොත් ඔයාට මේ ඇඳුම් ඕන එකක් එක්ක මික්ස් කරලා ඕනෑම අවස්ථාවක අඳින්න පුළුවන්. හැබැයි ඔයා ළඟ මේවා නැත්නම් ඔයා ඇඳුම් ගන්නකොට මේ ලිස්ට් එකට අනුව ටික ටික ගන්න. එතකොට ඔයාට වෙන වෙන කලර්ස් වලින් ඇඳුම් ගොඩක් ගන්නවට වඩා අත්‍යවශ්‍යම කලර්ස් වලින් විතරක් ෂේප් වෙන්න පුළුවන්.